සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ INTM YouTube නාලිකාවෙන් ගැන තවත් වීඩියෝ එකක් එක. ඉතින් ගොඩක් මේ දවස්වල කතා වෙන දෙයක් තමයි අලුතෙන් එන බයික් ගැන. ඉතින් Yamaha FZ version 2 bike එක මේ වෙනකොට ලංකාවට ඇවිල්ලා තියෙන. ඉතින් ඔයාලගේ Yamaha FZ version 2 Black Shine bike එක ඔයත් අදම වෙන් කරා ගන්න. ඉතින් මම අදට අරගෙන ආවේ මොන ෂෝරූම් වලින්ද මේ Yamaha FZ version 2 bike එක ඔයාට බ්‍රෑන්ඩ් නිව් මිලදී ගන්න පුළුවන් කියලා. එහෙනම් ඉතින් මගේ වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් මගේ වීඩියෝ එක ලයික් එකක් දෙන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා ඊට පස්සේ තියෙන බෙල් එක ගැන ඕල් කරලා තියාගන්න. එහෙනම් ඉතින් අපි දැන් අපේ වීඩියෝ එකට යමු. ඉතින් දැන් ඔබටත් Yamaha brand new FZ version 2 bike එකක් ඔයාගේම කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය කිව්වා Yamaha FZ version 2 bike එක බ්‍රෑන්ඩ් නිව් එන්නේ නෑ කියලා. ඉතින් දැන් Yamaha brand new black shine bike Yamaha company විසින් ලංකාවට ගෙන්නලා තියෙන්නේ. ඉතින් මේ බයික් එකේ මිල වන්නේ ලක්ෂ දහයයි හැට නමයක්. ඉතින් මම මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ බයික් ඔයාලට මිලදී ගන්න පුළුවන් ෂෝරූම් හා ඒ වගේ දුරකථන අංක. ඉතින් ඉක්මනින් ඔයත් ඔයාගේ බ්‍රෑන්ඩ් නිව් Yamaha FZ bike එක වෙන් කරවා ගන්න. එහෙනම් ඉතින් අද මම මගේ සමුගන වල හැමෝටම සුබ දවසක් වේවා.